Hello, I'm Nimal Guruge, the director of the English Master. Good morning and warm welcome to today's topic. It's the 20th March, Monday. And today we are with the news review. I have selected this article from the daily newspaper. And let's focus on the news headline first. Education Ministry releases 814 million rupees for school midday meal program. Look at this headline again. Education Ministry අධ්‍යාපන අමාත්‍යාංශය releases නිදහස් කරනවා නිකුත් කරනවා 814 million rupees රුපියල් මිලියන 814ක් for school midday meal program school midday meal program පාසල් midday meal දිවා ආහාර program වැඩසටහන සඳහා එතකොට පාසල් දිවා ආහාර වැඩසටහන සඳහා අධ්‍යාපන අමාත්‍යාංශයේ රුපියල් මිලියන 814ක් නිකුත් කරයි කියලා තමයි මේ නිවුස් රිපෝට් එකෙන් වාර්තා වෙන්නේ. ඉතින් ධර්මශ්‍රී අබේරත්න ගෙනෙන වාර්තාවක් තමයි අද අපි මේ විදිහට ඩිස්කස් කරන්නේ. ඉතින් this is a good news. Whatever the government, whatever the rulers, or who are the rulers, who may be the rulers, පාලකයා කවුරු වුණත්, රජයේ කුමක් වුණත්, ආණ්ඩුව කුමක් වුණත්, පාසල් ළමුන් සම්බන්ධයෙන් සලකලා බලනකොට මම හිතනවා මේක ඉතාමත් හොඳ තීරණයක්. ඉතින් ලෝක බැංකුවේ සහ විදේශ ආධාරත් සමග තමයි මේ වගේ වැඩක් කරන්න යෝජනා වෙලා තියෙන්නේ. මොකද පහුගිය කාලේ මම මතකයි අපේ ගෙදරිනුත් අපි කෑම දෙකක් තුනක් දවසකට පාසලට යවුවා. ඉස්කෝලේ ගුරුවරු බත් බැංකුවක් කියලා එකක් හදලා වෙනම බත් පාර්සල් කිහිපයක් ගුරුවරු ගේන ඒවා සහ අනිකුත් ළමයි ගේන ඒවා අමතර බත් පාර්සල් එකතු කරලා ළමයින්ට බෙදලා දුන්න පහුගිය කාලේ කියන්නේ පාර්සල් අවම වශයෙන් 200ක් එක තැනක තියවම කෑම ගෙනාපු නැති ළමයි ඇවිල්ලා කාලා යනවා කියලා කිව්වා ගුරුවරු. ඉතින් ඒ අත්දැකීමත් මට තියෙන නිසා මට මේ ආටිකල් එක තෝරගන්න හිතුනේ. So this is a good news. Okay, let's look at the news details here, and I will focus on the basically the grammar lesson today after news discussion, right? Over 814 million. මේ බලන්න මෙතන over කියන්නේ රුපියල් මිලියන 814කට වැඩිපුර over කියන්නේ වැඩිය has been released. බලන්න මේ ක්‍රියාපදේ has been released. එතකොට release කරනවා කියන්නේ නිකුත් කරනවා නිදහස් කරනවා has been released නිකුත් කරලා තියෙනවා issue කරලා තියෙනවා නිදහස් කරලා තියෙනවා to the Provincial Education Department. මේ බලන්න මේ වචන Provincial Education Departments පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තු වලට Provincial Education Departments by the Education Ministry. කවුරු විසින්ද මේ බලන ලස්සන පැසිව් වොයිස් වාක්‍යයක් by the Education Ministry අධ්‍යාපන අමාත්‍යාංශයේ විසින් for the implementation of implementation කියන්නේ ක්‍රියාවට නැංවීම. බලන්න මේ වචන implement කියනවා ක්‍රියාවට නංවනවට put into action කියන එක implementation කියන එතකොට ක්‍රියාවට නැංවීම for the implementation ක්‍රියාවට නැංවීම සඳහා of the school midday meal program. එතකොට පාසල් දිවා ආහාර වැඩසටහන ක්‍රියාවට නැංවීම සඳහා for the month of January 2023 ජනවාරි මාසය සඳහා 2023 ජනවාරි මාසයේ සඳහා. ඉතින් ওই විදිහට තමයි අපේ ටොපික් සෙන්ටෙන්ස් එක තිබෙන්නේ. පැසිව් වොයිස් වාක්‍යයක් තමයි පළවෙනි වාක්‍යය. මෙච්චර මුදල් ප්‍රමාණයක් පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව වලට යොමු කරලා තියෙනවා කියලා කියනවා අධ්‍යාපන අමාත්‍යාංශයෙන් මේ පාසල් දිවා ආහාර වැඩසටහන සඳහා. All right. Also මේ බණ්ඩ also ඒ වගේම rice සහල් එහෙම නැත්නම් බත් මෙතන rice කියන්නේ බත් lentil කියනවා පරිප්පු and salmon කියන්නේ අපි salmon වලට කියන නම, right? Also rice, lentil and salmon as well as මේ බලන්න මේවා වගේම as well as කියන්නේ මේවා සේම මේවා වගේම as cooking oil උයන තෙල් have been awarded. මේ බලන්න මෙතනත් passive voice වාක්‍යයක් present perfect tense වලින් භාවිතා වෙන්නේ have been awarded. award කියනවා පරිත්‍යාග කරනවට මෙන්න මේ දේවල් සහල් පරිප්පු salmon cooking oil මේ වගේ දේවල්
have been awarded මේ වගේ දේවල් පරිත්‍යාග කරනු ලැබ තියෙනවා under the world food program මේ බලන්න under the world food program ලෝක ආහාර ලෝක ආහාර වැඩසටහන යටතේ under the world food program තොර ලෝක ආහාර වැඩසටහන යටතේ and American aid ඇමරිකානු ආධාර aid කියන්නේ ආධාර the first aid කියන අපි ප්‍රථම ආධාර වලට අන්නේ වගේ and American aid ඇමරිකානු ආධාර සහ ලෝක ආහාර වැඩසටහනේ ආධාර ඇතුව for the school පාසල් සඳහා for the school meal program තොර පාසල් ආහාර වැඩසටහන සඳහා rice is included මේ බලන්න එකත් passive voice වාක්‍යයක් rice is included but ඇතුළත් කර තිබෙනවා rice is included on the menu rice is included on the menu එතකොට menu එකට but කියන එක ඇතුළත් කරලා තියෙනවා අනිවාර්යයෙන්ම මේ බලන්න on the menu for all 5 days for all 5 days all 5 days සම්පූර්ණ දවස් 5 සඳහාම of the week සතියේ එතකොට සතියේ දවස් 5ෙම but කියන එක ඇතුළත් කරලා තියෙනවා menu එකට කියලා කියන්නේ ඊළඟට arrangements have been made මේ බලන්න have been made එකත් passive voice වාක්‍යයක් arrangements කටයුතු සම්පාදනය කරලා තියෙනවා arrangements have been made කටයුතු සම්පාදනය කරලා තියෙනවා arrangements have been made to double the number මේ බලන්න දෙගුණ කරනවා මෙතන double කියන්නේ ක්‍රියාපදයක් to double දෙගුණ කරන්නට to double right to double the number of 1.1 million children මෙච්චර ප්‍රමාණයක් මිලියන 1.1ක් ළමයි who have been given මේ බලන්න මේකත් passive voice ක්‍රියාපදයක් have been given මේ ළමයින්ට දීලා තියෙනවා කියන එකෙන් අදහස් කරන්නේ children who have been given children මොන ළමයිද මෙන්න මේවා දීලා තියෙන ළමයි who have been given children who have been given lunch so far කියන්නේ මේ බලන්න මේ දක්වා from next school term ඊළඟ පාසල් වාරයේ සිට and accordingly කියන්නේ ඒ අනුව accordingly provide lunch provide කියන්නේ සපයනවාට කියන වචනේ මේ බලන්න supply කියන එකට වඩා ලස්සන වචනයක් තමයි provide කියන්නේ. එතකොට provide lunch දිවා ආහාරය සපයනවා provide lunch to 51% of all school children to මෙච්චර ප්‍රමාණයකට 51% 51%කට 51% ප්‍රමාණයකට all school children සියලුම පාසල් දරුවන්ගෙන් ඇත්තටම කියනවා නම් 50%කට නෙමෙයි 100%කටම හරියට නම් ආහාර සපයන්න ඕනේ මොකද දැන් ලෝකයේ බොහෝ දියුණු රටවල් ගත්තම ඒ රටවල් වල වැඩිහිටි ජනගහනය ළමයින්ගේ අධ්‍යාපනය සහ බොහෝ දේවල් සුබ සාධනය මිනිස්සුන්ගේ ඒ සියලු දේවල් රජය විසින් බාර අරගෙන තියෙනවා. දැන් ෆින්ලන්ඩ් වගේ රටවල් ගත්තම ඊළඟට නිව්සීලන්ත උනත් ඕස්ට්‍රේලියා ඒ රටවල් වල හැම රටකම දියුණුයි කියන සම්මත හැම රටකම ළමයින්ගේ වගකීම දරුවන්ගේ වගකීම මේ රටේ ඊශ්‍රායෙල් වලින් තර මැඩම් කෙනෙක් මම මේ දවස්වල ක්ලාස් එකක් කරනවා. එයාට IELTS වලට එයා කියන්නේත් ඒකයි. මේ රටේ මේ ළමයි එහෙම හරි මල් වගේ හැදෙන්නේ කියලා. දැන් ෆින්ලන්ඩ් වල ඉන්න මගේ යාළුවෙක් ඉන්නේ කෙනෙක්. එයාත් එහෙමයි කතා කරාම කියන්නේ එයා සිටිසන් තියෙනවා. ඒ හරි ෂොක් කියලා. ළමයි අවුරුදු 7-8 වෙනකන් ඉස්කෝලේ නිකන් යනවා ඉගෙන ගන්න නැහැ මොකුත් පොතේ පතේ පරිසරයත් එක්ක බද්ධ වෙලා ඉගෙන ගන්නවා. ඉතින් හරි සුන්දරයි ඒ රටවල් වල අධ්‍යාපනය. ඉතින් අපි ලංකාව තමයි කන්න බොන්න නැතුව මේ වගේ ආසරණ තත්යකටපත් වෙලා තියෙන්නේ කියලා තමයි කියන්නේ. ඉතින් ඒගොල්ලෝ කියන කතාව තමයි ලංකාවේ කන්න නැති වුණාට මේ රටවල ඇති වෙන්න කැම තියෙනවා කියලා. ඒ කියන්නේ රජයේ මැදිහත් වීම තුලින් තියෙන මිනිස්සුන්ගෙන් බදු අය කරලා ඒ රටේ සම්පත් නිසිපද්ද පරිහරණය කරලා සංයෝජනය කරලා ඒවා එකතු කරලා ඒවා අනිත් මිනිස්සු හැමෝම අතර බෙදී යන ක්‍රමයක් ලෝකේ දියුණු රටවල තියෙනවා. ඉතින් ඒ නිසා මේ 51%කට තමයි මේ විදිහට ආහාර සපයනවා කියන්නේ ස්කූල් චිල්ඩ්‍රන් වලට. ඉතින් the meal program ඊට පස්සේ කියනවා මේ meal program එක මේ ආහාර වැඩසටහන will help මේක උදව් කරાવી කියනවා will help create
මේ බලන්න මේ වාක්‍ය ලියලා තියෙන විදිය. The meal program will help create. මේ create කියන වචනේ මෙතන යොදා ගන්නකොට will help to create කියලා නැහැ. ඉතින් එහෙම යෙදෙන තැන් තියෙනවා. to දාන්න නැතුව එතන යොදන්න පුළුවන් මේ help එකත් එක්ක මේ වගේ ක්‍රියාපද එනකොට. This meal program will help create a tendency. දැන් මේවා භාවිතයෙන් ගන්න ඕන දේවල් තියරියෙන් මේ වගේ වාක්‍ය ලියන්න බෑ. right? අපි දැන් මේ වාක්‍ය හිතලා ලියන්න ගියොත් it will help to create. ඔහොම ගන්න ඕනේ. ඉතින් මේක මේ භාවිතය තුළින් පරිචය තුළින් එන භාෂා භාවිතය. බලන්න program will help create a tendency. ඒතර create කියන්නේ ඇති කරනවා. මොකක්ද ඇති කරන්නේ? a tendency. මේ බලන්න මේ වචන ලස්සනයි. a tendency නැඹුරුවක්. tendency කියනවා නැඹුරුවක්. a tendency to increase ඉහළ නංවන්නට children's ළමයින්ගේ attendance කියනවා සහභාගීත්වය attendance at school. ඒතර පාසල් වලට තියෙන සහභාගීත්වය at school. encourage බලන්න මේ වචන encourage කියන්නේ උනන්දු කරනවා, ධෛර්යමත් කරනවා, දිරිමත් කරනවා. encourage healthy eating habits. encourage healthy eating habits කියන්නේ සෞඛ්‍ය සම්පන්න ආහාර පුරුදු ඔවුන්ට පුරුදු කරන්න. and provide කියන්නේ සපයනවා children with ළමයින්ට balanced diet. මේ බලන්න with a balanced diet සමබර ආහාර වේලක්. maintaining the physical and mental health of school children. maintain කරන්න, නඩත්තු කරන්න, පවත්වාගෙන යන්න. මේ බලන්න physical and mental health. physical කියන්නේ ශාරීරික, mental මානසික සෞඛ්‍ය of school children at an appropriate level. appropriate කියන්නේ උචිත, නිවැරදි level මට්ටමකින්, හොඳ මට්ටමකින් මානසික සෞඛ්‍ය, ශාරීරික සෞඛ්‍ය පවත්වාගෙන යාමටත් මේ ආහාර උපකාරී වෙනවා කියලා කියනවා. as well as ඒ වගේම enable කියන්නේ හැකි කරනවා, පුළුවන්කම ලබා දෙනවා, හැකියාව ලබා දෙනවා. enabling ඒත් හැකියාව ලබා දීමට හැකියාවක් ඇති කරමින් මොකද්ද school children පාසල් ළමුන්ට to engage in educational activities. engage කියන්නේ නියැලෙනවට. මේ බලන්න to engage නියැලෙන්නට, to engage in educational activities අධ්‍යාපන කටයුතු වල නියැලෙන්නට in a more optimal manner. ඉතින් ඊටම සාර්ථක විදිහට උන්ගේ අධ්‍යාපන කටයුතු වල නියැලෙන්නට with proper attention මන අවධානයකින්. proper කියන්නේ මන, proper attention මන අවධානයකින් in the classroom පන්ති කාමරයේ තුලදී. ඉතින් ඒක හරි. අර කතාවටත් කියන්නේ hungry man is an angry man. බඩගින්නේ ඉන්න මිනිස්සයා හැමතිස්සෙම ඉන්න තරහින් කියලා. ඉතින් මේ විදිහට ළමයින්ගේ බඩකට පිරලා මනදොල සපුරාලනවා නම්, මුලින්ම බඩ පිරෙනවා නම්, ඉතින් ඔවුන්ට අධ්‍යාපනය සඳහා ඇත්තටම ලොකු ශක්තියක් වෙනවා. මොකද අපිත් මේ දැන් යම් කිසි තැනකට ජීවිතය ආවට අපිට මතකයි අපි කුඩා කාලෙත් අර ඉස්කෝලෙන් දුන්න බිස්කට් එක දෙනකන් අපි ඉන්ටර්වල් එකට ඒක තමයි සිහියේ තියෙන්නේ. බිස්කට් දුන්නනේ ඉස්සෙල්ලා. ඉතර ඉස්කෝලේ ඊට පස්සේ පොඩි මුද්දර පොතක් දුන්නා. පොඩි මුද්දරයක් දුන්නා රුපියල් 3ක් දුන්නා දවසට. හරි වගේ ඒ වයින්වත් අපි ගොඩක් තෘප්තිමත් වුණා පාසල් කාලේ තුලදී. ඉතින් පාසල් කාලේ විතරක් නෙමෙයි විශ්වවිද්‍යාලවල ගිහිල්ලත් රුපියල් 15 බත් එක කන්න බැරුව අපි බොහෝ වෙලාවට එක යාළුවෙක් කෑම කනකන් ඉඳලා කැන්ටිමෙන් රුපියල් 5ක් දීලා ඒ අඩුවක් කාපු අවස්ථා බොහොමයක් තියෙනවා. රයිට්. ඉතින් එහෙම තමයි විශ්වවිද්‍යාල ජීවිතේත් වර්තමානයේත් එහෙම තමයි ගත වෙන්නේ. ඉතින් ළමයි සම්බන්ධයෙන් ගත්තම ලංකාවේ තත්ත්වය ඔක. මේක අපි අත්විඳලා තියෙනවා මේ තත්ත්වය. සහ වර්තමානයේ දරුවොත් මේවා අත්විඳින්න යනවා. ඉතින් ඒ නිසා ඒවා වෙනස් විය යුතුමයි. Alright, and this is the grammar lesson I focus on today. And here we learned about has been released, have been awarded, is included, have been made, have been given. ඔය වගේ passive voice වාක්‍ය රටා ගොඩක් භාවිතා වුණා මේකෙදි. මේ present perfect tense එක තමයි මෙතන භාවිතා වුනේ. present perfect tense කියලා අපි කියනවා. active voice වලදී මෙහෙමයි, passive voice වලදී මෙහෙමයි. මේ වෙනස තමයි මම ඔබට කියලා දෙන්නේ. මේ බලන්න. they have released කියලා කිව්වොත් අපි දැන් they have released. ඒගොල්ලෝ නිදහස් කරලා තියෙනවා. ඒගොල්ලෝ නිකුත් කරලා තියෙනවා. මොනවද ඒගොල්ලෝ නිදහස් කරලා තියෙන්නේ? they have released. ඒතර ඔබ්ජෙක්ට් එක මෙතන සඳහන් කරන්න පුළුවන්. ඒතර ඒගොල්ලෝ තමයි ක්‍රියාව කරලා තියෙන්නේ. they have released. ඔවුන් නිදහස් කරලා තියෙනවා. ඒතර ඒකේ passive voice එකක් බලමු. මේ බලන්න. over 814
million rupees has been released. මෙතන have released මෙන්න මේගොල්ලෝ තමයි නිදහස් කරලා තින්නේ. මෙතන මෙච්චර මීට වඩා වැඩි මුදල් ප්‍රමාණයක් has been released by කියලා දාලා passive voice වාක්‍යයක් නිර්මාණය කරනවා. එතකොට මේක active voice ක්‍රියාව කරන පුද්ගලයා වාක්‍යයේ මුල ඉන්නවා. ක්‍රියාව කරන පුද්ගලයා වාක්‍ය අගින් තබනවා. ඔබ්ජෙක්ට් එක වාක්‍ය මුලට දාලා මෙච්චර මුදල් ප්‍රමාණයක් නිකුත් කරලා තියෙනවා කියලා by මෙයා විසින් මේගොල්ලෝ විසින් ඒක passive voice right in present perfect tense කියන්නේ ඒකයි has have එක past participle භාවිතා කිරීම ඊළඟට මේ බලන්න active voice තව වාක්‍යයක් they have made arrangements බලන්න they have made arrangements તો ඒකේ passive එක ගන්නවා අපි arrangements have been made ඔවුන් කටයුතු සම්පාදනය කරලා තියෙනවා have made arrangements have been made කටයුතු සම්පාදනය කරලා තියෙනවා arrangements have been made එතකොට මේ තියෙන්නේ they ඒගොල්ලෝ කරලා තියෙන ක්‍රියාව arrangements කටයුතු සම්පාදනය කරලා තියෙනවා by them එහෙම නැත්නම් කවුරු හරි විසින් ඒක තමයි active passive වෙනස present perfect tense වලදී මෙතන have has එකක් එක්ක past participle භාවිතා වෙනවා මේ විදිහට have has ක්‍රියාපදයක් උපකාරක ක්‍රියාපදයක් සමග past participle භාවිතා වෙනකොට active voice present perfect tense ඒක passive voice වෙනකොට has have ම තමයි එතෙන්දිත් වෙන්නේ මේ බලන්න has හරි have හරි එකක් එතෙන්දි වෙනස තමයි past participle verb එකට අමතරව past participle verb එකට අමතරව මේ මැද්දේදී මේ බලන්න been කියලා ක්‍රියාපදයක් භාවිතා වෙනවා එතකොට active voice වල present perfect වලදී ක්‍රියාපදයේ කොටස් දෙකයි have එක past participle එහෙම නැත්නම් has එක past participle ක්‍රියාපදයේ කොටස් දෙකයි passive වල ක්‍රියාපදයේදී present perfect tense වල ක්‍රියාපදයේ කොටස් තුනයි has have එක past participle භාවිතා කරනවට අමතරව මැදදී ben කියලා උපකාරක ක්‍රියාවක් භාවිතා වෙනවා be ක්‍රියාපදයක් ඒක තමයි ඒකේ වෙනස. ඒතකොට මෙයාලා මෙහෙම කරලා තියෙනවා නැත්නම් මෙහෙම කරනු ලැබ තියෙනවා මොවුන් විසින්. ඉතින් ඕක තමයි present perfect active passive වෙනස. All right, I hope you have enjoyed the lesson today and hope to see you in the next video. Bye bye.